Global Skill Development and Surado Campus Hi founder and CEO Dr. Buddhika. Dr. Buddhika, අද දවස ඔබට ඉතාමත් විශේෂ දවසක්. මොකද ලෝකෙ, ලංකාවේ විතරක් නෙවෙයි මුළු ලෝකෙම ප්‍රොෆෙෂනල් caregiver, ලොකුම ප්‍රොෆෙෂනල් caregiver graduation එක පැවැත්වෙන්නේ අද දවසේ. මේක අපි කතා බහක් කරනකොට ඔබ පැවසුවා මේක හයවෙනි ග්‍රැජුවේෂන් සෙරමනි එක කියලා ඔබේ ආයතනයෙන් පවත්වන. මොකද හිතෙන්නේ අද වගේ විශේෂ දවසක? ඔව්, ඇත්තටම හයවෙනි එක. අනිත් එක තමයි level A professional caregiving කියන කන්සෙප්ට් එක අපි හැදුවා. ඒ වගේම මේකට ලංකා ඩිමෙන්ෂියා ඇන්ඩ් ඇල්සයිමර්ස් ඇසෝසියේෂන් එක, ලංකා ප්‍රොෆෙෂනල් කෙයාගිවිං ඇසෝසියේෂන් එක එකතු වෙලා තියෙනවා මේ වෙනකොට. ඒ කියන්නේ අපි ලොකු ගමනක් ඇවිල්ලා තියෙනවා අවුරුද්දක් ඇතුළත. මොකද ලෝකෙට අවශ්‍ය වෙන්නේ ලෙවල් A professional caregiversලා. දැන් ලෝකේ ඩිමාන්ඩින් ජොබ් කැටගරි එකේ නම්බර් 1 ආවා. විශේෂයෙන් ගත්තොත් එimhe කැනඩා වගේ රටවල් දැන් ඕපන් කරා ඔන් ඇරයිවල් PR. ඉතින් ගොඩාක් හොඳ ආදර්ශයක් දෙනවා මුළු ලෝකෙම මේ වෙලාවේ රැකියා අර්බුදයකට ඉන්න මොහොතක මේක ලෝකේ නම්බර් 1 ජොබ් එක බවට පත් වෙලා තියෙනවා. ඉතින් මටත් ඕනේ මේ අපේ ළමයි ප්‍රොෆෙෂනල් කෙයාගිවර්ස්ලා නම්බර් 1 විදියට ලෝකෙට මුදාහරින්න. බොහොම ස්තුතියි අපි දෙක එකතු වුණාට. මං හිතන්නේ ලංකාවට අවශ්‍ය වෙන්නේ මේ වෙලාවේ ඒ වගේ වෘත්තීමය අවස්ථාවන් අපේ ජනතාවට, ශිෂ්‍යයන්ට ගොඩනගලා දෙන තැනක්. ඉතින් ඒ කර්තව්‍ය ඔබ ඉටු කරනවාට බෙහෙවින්ම ස්තුතියි.